1976 වසරේ විතර තිබුණා පෙගාසස් රිපෝර්ට්ේ දේවගතිවරුන්ගේ සම්මේලනය. ඒකට YST Youth for Christ එකෙත් නන්ද දිසානායක කියන මහතුරුත් සහභාගී වුණා. ඒ වගේම ලංකාවේ ලෝක දර්ශන ජාත්‍යන්තර පටන් ගත්ත ආරම්භක බී ෆර්නැන්ඩෝ මහතාත් ඒකට සහභාගී වුණා. එතෙන්දී යාපුවගේ අදහසක් ආවා ලෝක දර්ශන ජාත්‍යන්තර ආයතනය ලංකාවේ පටන් ගන්න පුළුවන්ද බැහැ. එතෙන්දී තීරණයක් ආවා ලංකාවේ පටන් ගන්න පුළුවන්. ඒක කවුද අධ්‍යක්ෂකයා? ඒවකට බී ෆර්නැන්ඩෝ මහත්මයා බංග්ලාදේශ වල ලෝක දර්ශන ජාත්‍යන්තරයේ අධ්‍යක්ෂකයා. එතුමාට මේ වැඩේ බාර දීලා ලංකාව මේක ආරම්භ කරන්න කියලා කිව්වා. ඒ වෙනකොට ලංකාව පුරාම ගිහිල්ලා සමීක්ෂණ කරලා තිබුණා. දෙව්මැදුරු ආශ්‍රිතව, පන්සල් ආශ්‍රිතව, එක සමිති ආශ්‍රිතව දෙව් කරලා තිබුණ සමීක්ෂණේ. ඒ අනුව තීරණය කළා ග්‍රාම සංවර්ධන සමිති මාර්ගයේ මේ මුදල් ක්‍රියාත්මක කරනවා. ඒ අනුව තමයි ලෝක දර්ශන ජාත්‍යන්තර ආයතනයේ බී ෆර්නැන්ඩෝ මහත්තයාගේ නිවසේ අංක 32 ලෝරිස් පාර ගම්බලපිටියේ නිවසේ ඉස්සරහ කාමර දෙක නමයි පටන්. මුල්ම අධ්‍යක්ෂතුමා බී ෆර්නැන්ඩෝ මහත්මයා. සහකාර අධ්‍යක්ෂයෙක් හිටියා සැමියල් තම්බා. ඊට අමතරව උපදේශක වශයෙන් හිටියා. මොකද අපි ග්‍රාම සංවර්ධන සමිතියත් එක්ක කටයුතු කරනවා. ග්‍රාම සංවර්ධන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂයෙක් හිටියා පල්ලව. ඒක නන්ද දිසානායක මහත්මයා. තව කෙනෙක් අමල් රාජ් මහත්මයා. ව්‍යාපෘති නිලධාරී කෙනෙක් හිටියා ජේ.ඊ.වී. සමරසිංහ. මේ ජේ.ඊ. සමරසිංහ මහත්මයා සැමියල් තම්බා මහත්මයා ඉස්සර මඩකල්පේ දිසාපති. ජේ.ඊ. සමරසිංහ මහත්මයා කඩුවෙල ප්‍රදේශයේ ලේකම්තුමා ඒ දවස්වල. එහෙම තමයි අපි පටන් ගත්තේ. ආයතනයේ 11 දෙනෙක්ගෙන් සමාන්විත වෙනවා. මම ඔය කීප දෙනෙක් විතරයි. ඊට අමතරව කොන්ස්ටන්ස් කියලා හිටිය මිස් කෙනෙක්. එයා තමයි ඉංග්‍රීසි ටයිපිස්. මාව ගත්තා සිංහල යතුරු ලියන්න එක වශයෙන් අපි පාර්ට් ටයිම්. ඉස්සර දුන්නේ ක්ලස්ටර් ප්‍රොජෙක්ට් එක. ප්‍රොජෙක්ට් එකක නමක් තියෙනවා. ඒකේ යටතේ ගම්මාන 5ක් නැත්නම් 6ක්. දැන් වගේ නෙමෙයි ගම්මාන 5ක් නැත්නම් 6ක් තියෙනවා. ඒ ගම්මාන 5යි 6යි අතර ගම්මාන අරන් ඒවට තමයි මුදල් දුන්නේ. ඒකට අනිවාර්යයෙන් මේ ගමේ ග්‍රාම සංඝ සමිතියක් තියෙනවා. මේක ප්‍රාදේශීය ලේකම්තුමත් ග්‍රාම සංඝධාරි මහත්මයාත් යටතේ තමයි ග්‍රාම සංඝ සමිතිය ක්‍රියාත්මක වෙන්නේ. මුල් කාලේ අපිට ප්‍රශ්නයක් වුණේ බැංක් account ඇරියේ නැහැ සමිතිය. තාක්කුවේ සල්ලි දාගෙන අපි 20000ද 15000ද 10000ද සල්ලි දාගෙන ඉලා ඒ ග්‍රාම සංඝ සමිතියේට ප්‍රාදේශීය ලේකම්තුමාට ග්‍රාම සංඝ සමිතිය නිලධාරීන් ඉදිරියේදී බාර දෙනවා. මෙන්න මේ ඒතකොට අපි සත්ත්ව පාලනය වෙන පුළුවන්, කෘෂි කර්ම වෙන පුළුවන්, සුළු කර්මාන්ත වෙන පුළුවන්, මොකද දේවල්ට මුදල් දෙනවා. එහෙම තමයි ආරම්භය වුණේ. ක්‍රමක්‍රමයෙන් යනකොට අපිට තේරුණා මුදල් ගිහිල්ලා දෙන එක මොකද අප්නර් මහත්තයාට එක වාහනයයි තිබුණේ. ඒකත් පුද්ගලික වාහනේ බී ෆර්නැන්ඩෝ මහත්තයාගේ වාහන. ඒකෙන් ගිහිල්ලා තමයි හැමතැනම ගියේ. අපි මුලදිම ගියා මේ අපි ක්‍රිස්තියානි ආයතනය. හැබැයි ගම්වල වැඩ කිරීමේදී ආගම් ಜಾති කුල කිසි දෙයක් මුලදී පටන් ගත්තා. ප්‍රසිද්ධලා තියෙන එක පුරුළු පාළුව. පුරුළු පාළුව කියන්නේ පොල්පිටිගම ප්‍රදේශීය ලේකම් කාර්යාලය. මායිලිය කියලා ගමක්. ඒක එක කැලේ තමයි පුරුළු පාළුව. ඒ පිළිකම සැඩොල් කුලේ පත්. අපේ නිලධාරීන් මේ වෙලාවේ ಜಾති ගණන් ගත්තේ නැහැ. දැන් මම වැඩ කරලා තියෙන පූරගන්දෙනේ එක. ඒ කියන තමයි ප්‍රසිද්ධ යන්ත්‍රමන්ත්‍ර ගුරුකම් තියෙන්නේ. මම ওই ගම්මානට ගිහිල්ලා පටන් ගන්නකොට වටපිටේ ඉන්න කට්ටිය මට කිව්වා මහත්තයා ගම්මානට යන්න එපා. ඇයි? ඒගොල්ලෝ යන්ත්‍රමන්ත්‍ර මොනකෝ කමක්. මේ අවුරුදු ගානකට පස්සේ මම ගියා උදේට පිට අවුරුද්ද ගියාම මාව එක්කන් ගියා ගම වටේ. ඉස්සර තිබුණේ ඔළුව පාත් කරගෙන යන ගෙදරට. වටේම තියෙන කැලේ. අද හොඳ ගෙවල් ගහලා, සතු දෙකේ ගෙවල් ගහලා දුරිත් තියාගෙන ඉන්නවා. ඒ නිසා අදටත් ලෝක දර්ශන ආයතනයට ස්තුති කරනවා. ඉතින් 78 79 මන්නාරම මඩකලපුව අම්පාරව පැතිවල ලොකු සුළුසුළුකක් ආවා. ඒකෙදි අපේ ආයතනයේ ලියාපදිංචි කරලා තියෙනවා සහන ආධාර දෙන්න. සංවර්ධන විතර කරනවා. ලෝක දර්ශන ආයතනයේ සංවර්ධන සහ සහන ආධාර දෙන්න ආයතනය. අපිට සිද්ධ වුණා සහන ආධාර අපි ගියා. ගියේ බොහොම අමාරුයි. දුෂ්කර ගමනක් ගියේ. මඩකලපුව හරහා සමලාඩ නෑ මඩකලපුව පැත්තට යන්න බෑ. මේ පැත්තෙන් නුවර හරහා ගියොත් පදියතලා අම්පාර පැත්තෙන් යන්න බෑ. මොකද ගස් කඩන් ඇදලා ලයිට් කනවර කරලා ඊට පස්සේ හමුදාවේ අපිට දුන්න හමුදාව ආරක්ෂාව. ඉස්සරහන් ඒගොල්ලෝ යන ගස් ටික විතර අපි ගිහලා. ඒක තමයි එක පළවෙනි සහන ආධාර දුන්න ක්‍රමය. ඊට පස්සේ 83 මතකද 83 කියන්නේ මොන වගේ තත්ත්වයක්ද?
83 අපේ ආයතනයේ භාගය අපි ඒතකොට අත්‍යවශ්‍ය සේවා කුණ සාරස්ත්‍ය සම්බන්ධයට සරස්වති මේකයි සාන්ත පීතර විද්‍යාලයයි ගුවන් හමුදා ඔය තුනේ අහනාදර කටයුතු අපිට බාර අපි සර්වෝදක එක ආයතන ඒවටත් අපි වැඩ ජාතිවාදී කෝලාහලස්සේ දුන්නා ණයරු පොක්කුලයි දීවර ගම්මන්ඩේව අපේ සිංහල කට්ටිය 6 මාසෙන් 6 මාසෙට වාරකම් වලට 69ට මීගමු පිටුපෙන්ට ඒගොල්ලන්ටත් ඒ වගේම තමයි අපරපත්තු ඒක සැරයක් දුන්නා විමල ජාතිවාදී ඒක ඒගොල්ලන් මේ කට්ටිය ඒකටත් අපි සානාදර දෙන්න ගියා ජීවිතයත් මරණයත් අතර සැකසෙන්න ඒක සමහරවිට ඔයගලන්ට ඇති මේක ගහලා අධ්‍යක්ෂතුමා දුන්න එකම දේ තමයි යන්න පුළුවන් පැත්තකින් ගිහිල්ලා එන්න පුළුවන් පැත්තකින් බේරිලා ජීවිතේක බේරිලා. ඒක අපි 7 දිනක් ගියා. ඔක්කොම කරලා ආවා. LTT එකේ තරුණ පිරිසටත් මුහුණ දෙන්න සිද්ධ වුණා. ඊට අමතරව යුද හමුදා කණ්ඩායමටත් අපිට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ පැත්තෙන්. ඒ වගේම තමයි මේ 88 89 තිබුණා. අපේ ජනතා විමුක්ති පෙරමුණ. ඒකටත් මුහුණ දුන්නා. ඒ වගේ හැරෑරුම් තත්වලට ගෝලෂණ ආයතන කියන්නේ හදිසි අවස්ථාවට මුහුණ දී සිටිනවා.